සුබ දවසක් වේවා මගේ යාළුවෝ හැම දිනාටම. ඉතින් ඔන්න අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ infovish YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් යාළුවනේ ඔන්න අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ Photoshop වගේ අමාරු photo editing softwares නැතුව one click එකකින් ලේසියෙන්ම photo වල background එක remove කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට මේ background එක කියන එක ගැන පොඩි idea එකක් මම දුන්නොත් මම මේ විදිහට sample pictures ටිකක් අරගෙන තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ හැම picture එකකින්ම මෙන්න මේ විදිහට ෆොටුවක් විදිහට ඇවිල්ලා තියෙනවා background එකක්. ඉතින් අපිට මෙන්න මේ ඔබ්ජෙක්ට් එක විතරක් මෙතනින් ක්ලීන් කරලා එළියට ගන්න ඕන වුණොත් අපිට මේක පොඩ්ඩක් අමාරු වැඩක් වෙනවා Photoshop වගේ software එකක් use කරද්දී. ඉතින් මෙන්න මේ වගේ background එකක් තියෙනවා නම් අපිට පුළුවන් මෙන්න මේ ඔබ්ජෙක්ට් එක එක්තරා ක්‍රමයක් හරහා එක ට්‍රික් එකක් හරහා මාර ලේසියකින් එළියට ගන්න. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ අන්න ඒ ගැන. ඉතින් අපි මුලින්ම මෙන්න මේ විදිහට අපේ web browser එක open කරගන්න ඕනේ. ඊට පස්සේ මේක search කරන්න ඕනේ remove.bg කියලා. මෙන්න මේ විදිහට remove.bg කියලා search කරපුවහම මෙන්න මේ විදිහේ website එකකට තමයි එන්නේ. ඉතින් ඔයාලා තාමත් මෙන්න මේ search එක දාගෙන නැති නිසා ඔයාලට එන්නේ මෙන්න මේ විදිහට සාමාන්‍ය website එකකට එන්නේ. ඊට පස්සේ මෙන්න මෙතනින් අපිට upload image කියන එකට ගිහිල්ලා image එකක් ලේසියෙන්ම upload කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මෙතනින් select කරනවා මෙන්න මේ background එක මොකක් හරි background file එකක්. ඉතින් මම මෙන්න මේ විදිහට select කරපුවාම ඔයාලට පේනවා ඇති automatically මෙන්න මේක background එක remove කරලා අපිට දෙනවා. ඉතින් මම මෙන්න මේ විදිහට මේක download කරගන්න තියෙනවා. අපිට මේක sign up වෙන්න කිසිම දෙයක් නැහැ, සල්ලි ගෙවන්න කිසිම දෙයක් නැහැ, සම්පූර්ණයෙන්ම free. ඉතින් මම මෙන්න මේ විදිහට මේක download කරගෙන open කරගත්තාම ඔයාලට පේනවා ඇති මෙන්න මේ object එක විතරක් clean වෙලා ඇවිල්ලා තියෙනවා. ඉතින් මම ඔයාලට තව උදාහරණයක් පෙන්නන්නම්. මෙන්න මේ විදිහට මම ආයෙත් upload image කියලා කරන මෙන්න මේක හොඳටම පේනවා background එක. ඉතින් මම මෙන්න මෙතනින් ආයෙත් මෙන්න මේ විදිහට මේක select කරපුවම ඔයාලට පේනවා ඉතින් background එක remove වෙලා මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් මම මෙන්න මේක ආයෙත් download කරගත්තොත් ඔයාලට පේනවා මේක background එක විතරක් remove වෙලා මේක ලස්සනට මේ image එක ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට දැන් තේරෙනවා ඇති අපිට මේක අර Photoshop වගේ software එකකින් කරනවා නම් ගොඩක්ම අමාරු වෙනවා. ඉතින් මෙන්න මේ වගේ පොඩි website එකකින් කියන්නේ මේක අතනම open source website එකක්. මෙන්න මේක app එකකුත් හඳුන්වලා දීලා තියෙනවා. ඒ උනාට ඒකේ beta version එකක් තාමත් යන්නේ. ඉතින් මම හිතනවා ළඟදිම අපිට මේක use කරන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මෙන්න මේ විදිහට මේක ඇත්තටම ගොඩක්ම useful වගේම ගොඩක්ම ලේසියෙන් පාවිච්චි කරන්න. කියන්නේ ඇත්තටම කොත් one click එකකින් අපිට use කරන්න පුළුවන් software එකක්. ඉතින් මෙන්න මේක තමයි මම ඔයාලට කලින් කිව්ව මේ app එක. මෙන්න මේක MB 74ක් වගේ වෙන්නේ. මම ඔයාලට link එක description එකේ දාලා තියන්නම්. ඉතින් මෙන්න මේකෙනුත් අපිට කරන්න තියෙන්නේ මේ වගේ photos කීපයක් upload කරලා එකපාරේ ඒවා edit කරලාම අපිට output එක ගන්න පුළුවන්. ඉතින් මම කලින් කිව්වා වගේ මේක තාමත් ඉන්නේ beta version එකක් විදිහට. ඒ වුණාට අපිට මේක තාමත් use කරන්න පුළුවන් මට්ටමේ තියෙනවා. ඉතින් යාළුවනේ ඔන්න අද මම ඔයාලට කියලා දුන්නේ අපේ මොන හරි picture එක හරියටම කිව්වොත් ඕනම format එකක තියෙන picture එකක් Photoshop වගේ අමාරු software එකක් use කරන්නේ නැතුව කොහොමද හරියට මේකේ background එක remove කරගන්නේ කියලා. ඉතින් මම හිතනවා අද මේ වීඩියෝ එකෙන් ඔයාලට මොනවා හරි තේරෙන්නේ නැති කියලා. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා යාළුවන්ට බලන්න share කරන්න, වීඩියෝ එකට like එකක් දාන්න, comment කරන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් අපිට ආයි හම්බ වෙමු.